Alright, ආදීන් පිළිගන්න තවත් එක් වීඩියෝ එකකට. මේ වීඩියෝ අපි කතා කරන්න යන්නේ සයිබර් ඇටැක් වලින් අපේ ඊමේල් සහ පාස්වර්ඩ් ලීක් වෙලාද කියන ඒ සම්බන්ධව. ඒ කියන්නේ අපි එහෙම ලීක් වෙලා තිබ්බොත් අපි හැම account එකටම කියන්නේ FB, Gmail, Instagram හැම එකටම අපේ same username and password දීලා තිබ්බොත් ඒක අපිට ප්‍රශ්නයක් වෙනවා. ඒ කියන්නේ මෙහෙමයි. උදාහරණයක් විදිහට දැන් Facebook එකට අපි ඇටැක් එකක් කරලා දාලා යනවා කියන්නේ. අපිට මේ Facebook එකට කවර ඇටැක් එකක් කරලා දාලා යනවා. එතකොට එයාලා ඒ කියන්නේ ඇටැක් කරලා ගහම මේ සර්වර් එකේ තියෙන user details ගන්නවා. ඒ කියන්නේ email, password දන්නේ වගේ ඒවා leak. ඒ කියන්නේ ඒවා ඒ data එයාලා ගන්නවා, save කරලා ගන්නවා. කියන්නේ personal data ගන්නවා. අරගෙන ඊට පස්සේ ඒවා දානවා, ඒවා selling කරනවා. එතකොට අපේ අර email and password වලින් අපි අනිත් side කියන්නේ ඇටැක් කරලා Facebook එකට නම් අපි Instagram එකට වගේ Gmail password දීලා තිබ්බොත් අපේ account එකත් hack වීමේ අවදානමක් තියෙනවා. ඒකින්ද තමයි අර හැම social media app එකකටම වෙනස් විදියට password දෙන්න කියන්නේ. right. එතකොට දැන් අපේ email එක hack වෙලා කියලා බලා ගන්න පුළුවන් අපේ website එකක් තියෙනවා. have I been found කියලා. අන්නේ website එකේ ඔයාලා email එක ගහුවාම ඒක වැටෙනවා. ඒ කියන්නේ මොන attack වලටද මොන cyber attack වලටද මේ email එක leak වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මොන cyber attack වලින්ද මේ email එක leak වෙලා තියෙන්නේ කියලා. right. එතකොට දැන් අපි එහෙම බැලලා leak වෙලා තිබ්බොත් ඒක බය වෙන්න දෙයක් නැහැ. ඇත්තටම එහෙම leak වෙලා තිබ්බොත් ඔයාලට තියෙන සිංහල ඔයාලගේ password සේම change කරගන්න. ඒ කියන්නේ වෙනස් account වලට වෙනස් password දෙන්න. right. අපි බලමු එහෙනම් කොහොමද මේ අපේ email එක hack කරලා කියලා බලාගන්න කියලා. මම දැන් මගේ hack කරලා තියෙනවා. බලමු. right. අපි යමු Google එකට. right. අපි යමු Google එකට ගිහිල්ලා අපි එතන type කරන්න ඕනේ have I been found. right. උඩ වෙනවා link එක. අන්න ඒකට ගිහිල්ලා අපි මෙතන එනවා ආගේ email එක ගන්න. අපි හල් බලමු අපේ එක. අපි බලමු දැන් අපේ Gmail එක hack කරලා නැද්ද කියලා. මේ let message at £1 කියලා ඔයාගේ email එක hack කරලා දෙන. කියන්නේ ඔයාගේ email එක hack කරලා කියන්නේ මෙහෙමයි. කවුරු හරි ඔයාගේ email එකට log වෙලා Facebook log වෙලා එහෙම නෙමෙයි. right. කියන්නේ cyber attack එකකින් ඔයාගේ email එක එළියට ගිහිල්ලා තියෙනවා. leak වෙලා තියෙනවා. දොර මේ දින step 1 ඒ දින කියන්නේ safe වෙන විදිහ දවස් දෙනවා. ඒ hack වෙච්ච site එක කියන්නේ leak වෙච්ච site මොන cyber attack වලින් මොන site වල තියෙන ඔයාගේ data එක leak වෙලා තියෙනවා. right. අපිට දැන් මගේ එක leak වෙලා තියෙනවා CCC web host. නම් දන්නවා ඒක web hosting ගන්න මේ website එක. right. ඊට පස්සේ leak වෙලා තියෙනවා Canva කියන්නේ photo design ඔය design වැඩවලට ගන්න website එක. ඊටසේ city or COD මම දන්නේ නැහැ මොකද website එක කියලා. අනිත් ඒවාම collection dubmash එක security මේ කියන්නේ cyber attack එකක් ඇවිල්ලා ඒකනුත් සෑහෙනට leak වෙලා තියෙනවා dubmash එකෙන්. තව සෑහෙන sites ගොඩක තියෙනවා. right. මෙහෙම එකක් හම්බුනොත් ඒ කියන්නේ මේක leak වෙලා තියෙන email එක. ඒ email එක එහෙම හම්බුනොත් ඔයාගේ Gmail password username password ඔයා change කරනවා. right. දැන් බලමු එහෙම වෙලා නැති එහෙම වෙලා ඒ කියන්නේ එහෙම leak වෙලා නැති Gmail එකක් ගහලා බලමු මොන වගේ interface එකක් දෙන්න කියලා. right. හොඳයි අපි ගහමු A few moments later. right. දැක්කද? ඒකේ දැන් එන්නේ මේකේ කලින් ගියාවේ red color interface එක සම්පූර්ණ මුළු website එකම red color වුණා. right. දැන් මේක found වෙලා නැහැ. කියන්නේ මේක කොහෙන්වත් hack වෙලා leak වෙලා මුකුත් වෙලා නැහැ මේ email එක. ඒකේ වෙන්නේ මෙහෙම කොළ පාට message එකක් කරලා good news no foundage found කියලා. right. එහෙමයි දැන්. ඊට වාගේ email එකක් කොහේ security breach එකකින් leak වෙලා නම්
ලික් වෙලා තියෙනවා නම් ඔයාලට ගන්න තියෙන ඔයාගේ සේරම සෝෂල් මීඩියා account වල කියන්නේ ඒ Gmail එකෙන් register වෙලා තියෙන සේරම account වල password ටික change කරන්න. right මම හිතනවා මේක වැදගත් වෙයි කියලා. right එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න.